සුබ දවසක් වේවා අපේ යාළුවෝ හැමදෙනාටම SLMixsalad YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අපි අද කතා කරන්න යන්නේ මෙන්න මේ Smart Bracelet එකේ unboxing and review වීඩියෝ එකක්. ඒ වගේම මතක් කරන්න කැමති අපේ YouTube channel එක ඔයාලා තාමත් subscribe කරලා නැත්නම් පුළුවන් තරම් ඉක්මනට අපේ YouTube channel එක subscribe කරලා අපිට සහයෝගයක් දෙන්න. ඒ වගේම අපේ අලුත්ම වීඩියෝ වල updates ඔක්කොම ඔයාලට එක තැනකින් දැනගන්න පුළුවන් අපේ වීඩියෝ channel එක අපේ YouTube channel එක subscribe කරලා තිබ්බහම. හරි. අපි දැන් බලමු මොකක්ද මේ smart bracelet එක මෙයාගේ තියෙන features මොනවද කියලා සහ specifications ගැන අපි පොඩි review එකක් මෙතන අපි කරන්න යනවා. හරි. මෙන්න මේ තියෙන්නේ 119 plus කියන smart bracelet එක. එතකොට මේක අපි aliExpress site එකෙන් තමයි order කරලා ගෙන්න ගත්තේ. මේක රුපියල් 1900 2500 අතර මුදලකට aliExpress හරහා ඔයාලට ගන්න පුළුවන්. ඔයාලා මෙහි ඒ කියන්නේ ලංකාවේදී ඔයාලා මේක ගන්නවා නම් රුපියල් 2500ට වඩා වැඩි මුදලකට තමයි ඔයාලට මේක ගන්න වෙන්නේ. එතකොට මේකේ මේ box එකේ පිටිපස්සේ ඒ watch එකේ තියෙන specification මේ විදිහට සඳහන් වෙලා තියෙනවා. එතකොට අපි දැන් බලමු මේ ස්මාර්ට් බ්‍රේස්ලට් එක නැත්නම් ස්මාර්ට් වොච් එකේ ඇතුලේ මොන වගේ box එකේ ඇතුලේ මොන වගේ දේවල්ද තියෙන්නේ කියලා. හරි. ඔන්න මේ විදිහට අපි මේක unbox කරා. ඊට පස්සේ අපි මේ box එක චුට්ටක් වහලා පැත්තකින් තියලා තියමු නේද? හරි. දැන් මෙන්න ඔයාලා හැම තැනකදීම දකිනවා වගේ මේකේ user manual එකක් තියෙනවා. එතකොට මේක English වලින් සහ Chinese වලින් දෙකෙන්ම තියෙනවා. එතකොට මේ user manual එකේ මෙන්න මෙතන තියෙනවා QR code නැත්නම් barcode එකක් වගේ QR code එකක් තියෙනවා. එතකොට මෙන්න මේ QR code එක scan කරලා තමයි ඔයාලට මේ watch එකට අදාළ smart app එක ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් වෙන්නේ. එතකොට මේකෙදී අපි බලමු මොන වගේ components මේකේ ඇතුලේ තියෙන්නේ කියලා. එතකොට මේ තියෙන්නේ ස්මාර්ට් වොච් එක charge කරගන්න පුළුවන් external වෙනම කේබල් එකක් තියෙන. එතකොට මේ තියෙන්නේ ස්මාර්ට් වොච් එකට සම්බන්ධ කරන්න තියෙන මේ charging pin දෙක. එතකොට මේ තියෙන්නේ සාමාන්‍ය USB 2 type port එකක්. එතකොට මේක අපිට ඔයාලගේ ඕනම charging dock එකකට මේක සම්බන්ධ කරලා ඔයාලගේ ස්මාර්ට් වොච් එක බොහොම පහසුවෙන් මේක charge කරගන්න පුළුවන්. එතකොට මේ තියෙන්නේ ඔරලෝසිය නැත්නම් ස්මාර්ට් bracelet එකේ strap දෙක බොහොම ලස්සනට ස්මාර්ට් ලුක් එක නැත්නම් හැන්ඩි ලුක් එකකින් තමයි ඔයාලට මේ දැක ගන්න පුළුවන් වෙන්නේ. මේකේ මැටීරියල් එක TPU ඒ හින්දා හොඳ කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. හරි. එතකොට මේ තියෙන්නේ අනිත් ස්ට්‍රැප් එක. එතකොට අපි බලමු මේ වොච් එකට මේක කොහොමද සම්බන්ධ කරන්න පුළුවන් කියලා. ඒ වගේම මේකේ පොඩි තියෙනවා මේ වගේ ලොක් එකක් තියෙනවා. එතකොට මෙතනින් අපිට බොහොම පහසුවෙන් වොච් එකට සම්බන්ධ කරගන්න පුළුවන් සහ මේක ගලවගෙන අයින් කරලා තියාගන්නත් පුළුවන් හැකියාව තියෙනවා මෙන්න මේ ලොක් එක තියෙන හින්දා. හරි. අපි දැන් මෙන්න මෙහෙම මේක සවි කරගමු මුලින්ම වොච් එකට. හරි. මේ විදිහට මේක එක පැත්තක් සම්බන්ධ කරලා ඊට පස්සේ මෙන්න මේ ලොක් එක පොඩ්ඩක් මෙහෙට ඇදලා දාන්න තමයි තියෙන්නේ. බොහොම පහසුයි සරලයි. හරි. ඕන කෙනෙක්ට මේක කරගන්න පුළුවන්. ඒ වගේම ඕන වෙලාවක මේක ගලව ගන්නත් පුළුවන්. හරි. දැන් ඔන්න මේකත් අපි දාලා තමයි යන්නේ. ඒක නම් වැටුනේ නැහැ හරියට. හරි. වැල්ලා තියෙන්නේ. එතකොට ඔයාලට පැහැදිලි මෙන්න වොච් එක මොන වොච් එකේ ලුක් එක. එතකොට ගොඩක් හොඳ ස්මාර්ට් ලුක් එකක් මේකේ තියෙනවා. හරි. අපි දැන් මේ වොච් එක ඔන් කරන්න තමයි යන්නේ. ඒ හින්දා අපි චුට්ටක් මෙතන නිකන් අපි කළුවර කරගමු. මොකද එළිය වැඩි වුණාන් පස්සේ මේකේ ඩිස්ප්ලේ එක ලොකුවට ඔයාලට පේන්නේ නැහනේ. ඒ හින්දා ඔන්න දැන් අපි මෙන්න මෙතන මේ තියෙනවා බටන් එකක්. එතකොට මේ බටන් එක මේක දැනටම මේ ඔන් වෙලා තමයි තියලා තියෙන්නේ. අපි මේක නැවත ඔයාලට පෙන්වන්න ඕන හින්දා අපි මේක ඔෆ් කරලා නැවත ඔන් කරගමු. මෙන්න මේ විදිහට ඔයාලට මේක මම කියලා දෙන්නම්. මේක අපි මුලින්ම ඔෆ් කරගත්තා. ඊට පස්සේ අපි ඔන් කරගෙන බලමු කොහොමද මේක ඇතුලේ මොන වගේ දේවල්ද තියෙන්නේ කියලා. හරි. එතකොට මෙන්න මෙතන ඔයාලට පේන පොඩි බටන් එකක් තියෙනවා. මෙන්න මේ බටන් එක තත්පර 5ක් වගේ ඔබාගෙන ඉන්න ඕනේ. එතකොට තමයි අපේ වොච් එක ඔන් වෙන්නේ. හරි. එතකොට ඔයාලට පේනවා වොච් එකේ ටයිම් එක තියෙනවා. ඊට පස්සේ මෙතන ඩේට් එක තියෙනවා. ඒ වගේ දේවල් ටික තියෙනවා. එතකොට අපි මේක ඇතුළට ගිහිල්ලා බලමු මොනවද මේකේ තව තියෙන්නේ කියලා. එකපාර ක්ලික් කරාන් පස්සේ ඔන්න ඔයාලට ස්ටෙප් කවුන්ටින් එක මෙතනින් පෙන්නනවා. ඊට පස්සේ මේ තියෙන්නේ heart rate monitoring එක. ඊට පස්සේ මෙතන sport කියන ෆන්ක්ෂන් එකක් තියෙනවා. ඒකයි long press කරාන් පස්සේ මේ විදිහට ඇවිදිනකොට ඊට පස්සේ මේ විදිහට අත් ඉහළ පහළ ගෙන යද්දී ඊට පස්සේ sit ups වලදී
කොච්චර කැලරි ප්‍රමාණයක් ගියාද කියන එක ඔයාලට දැක ගන්න පුළුවන්. ඊට පස්සේ මැසේජ් කියන එකට ගියන් පස්සේ ඔයාලට ෆෝන් එකත් එක්ක මෙයා කනෙක්ට් වුණාන් පස්සේ සම්බන්ධ වුණාන් පස්සේ ඔයාලගේ ෆෝන් එකට එන මැසේජ් වල නොටිෆිකේෂන් මෙයා පෙන්නනවා. එතකොට මේ මෝ කියන එකට ගියන් පස්සේ ඔයාලට පේනවා මෙතන settings වගේ icon එකක් තමයි තියෙන්නේ. මෙතන sleep කියලා එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන weather එක තියෙනවා. එතකොට ඒ වගේම මෙතන තියෙනවා මියසික් කියලා තියෙනවා. මේ ෆන්ක්ෂන් ගොඩාක් තියෙනවා. කැමරා තියෙනවා. ලුක් ඉන්ෆෝ කියලා තියෙනවා. ඊට පස්සේ ඔන්න රීසෙට් ෆන්ක්ෂන් එක තියෙනවා. ඒ වගේම මෙතන අර අපි කලින්ම තිබ්බ බාකෝඩ් එක නැත්නම් QR කෝඩ් එක තියෙනවා. ඒ කියන්නේ මේ තියෙන මෙයාගේ මේ වොච් එකේ details එක. එතකොට මේක long press කරාන් පස්සේ තමයි මේක off වෙන්නේ. හරි. අපි දැන් නිකමට බලමු මේ sensor එක sensor එකක්. අපි හැමෝම දන්න එකක් තමයි blood BPM එක. ඒ කියන්නේ heart rate monitor එක. අපි බලමු මේක මොන වගේද වැඩ කරන්නේ කියලා. හරි. දැන් මෙහෙම මේ icon එකට ගිහිල්ලා මෙන්න මේ button එක press කරගෙන ඉන්නයි තියෙන්නේ. එතකොට මෙන්න මේ විදිහට මේක ක්ලික් වෙන්න ගන්නවා. ඊට පස්සේ මේක හරියටම ස්ටේබල් රීඩින් එක ආවම පස්සේ මොකද වෙන්නේ? මෙයාගේ රීඩින් එකක් අපිට මෙතනදී අපිය වෙනවා. හරි. තප්පර ගානක් යනවා ඒකට. බලමු කීයද එන්නේ කියලා. ඔව් චුට්ටක් වෙලාව නම් යනවා. ඔන්න ආවා. BPM එක 80යි. ඒ වගේම තව මෙතන පොඩි ෆන්ක්ෂන් දෙකක් තියෙනවා. ඒ දෙක ගැනත් ඔයාලට වෙනම අපි වීඩියෝ එකක් අරන් එනවා. එතකොට අපි දැන් බලමු මේක නැවත පාරක් මේක සෙන්ස් කරද්දී කොහොමද මේක සෙන්ස් වෙන්නේ කියන එක වොච් එක හරහා. එතකොට ඔයාලට පේනවා මෙන්න මේ සෙන්සර් එක. ඔන්න ඕක තමයි මේ heart rate monitoring එකට එන සෙන්ස් එක. එතකොට මේකෙන් තමයි අපේ මේ heart rate එක මේගොල්ලෝ හරියටම හොයාගන්නේ. හරි. අපි මේකේ තියෙන අනිකුත් ෆන්ක්ෂන් ගැන සහ මේක කොහොමද ෆෝන් එකට සවි කරගන්න නැත්නම් කනෙක්ට් කරගන්න කියන එක ගැන වෙනම වීඩියෝ එකක් ඊළඟ ළඟදීම අපි අරන් එනවා. බොහොම ස්තුතියි අපේ වීඩියෝ එක බැලුවට.